Welcome to Wednesday Amu Podcast. Two people talks about real life stories to daily stuff. Get ready. අද අම් පොඩ්කාස්ට් එකෙන් අපි ඉගෙන තියෙන තවත් එපිසෝඩ් එකක්. මේක අපි දෙවෙනි එපිසෝඩ් එකයි. දෙවෙනි එක අද මොනවද ගැන කතා කරන්නද? අද අපි Epstein Files. ලොකු කතාවක් කියලා තියෙනවනේ කියන්නේ මේ දවස්වල කියන්නේ පොඩි ළමයි ගැනයි ඉන්න ලෝක බලවතුන් ගැනයි ලොකු දෙයක් කරනවා නේද මේ දවස් ෆයිල්ස් ටිකක් එළියට දාලා තියෙනවා අපේ ට්‍රම්ප් මහත්තයා කිව්වා වගේ. ට්‍රම්ප් බලයට එන්න කලින් තමයි ට්‍රම්ප් කියලා තියෙන්නේ මේ ට්‍රම්ප් බලයට આવොත් එහෙම ජෙෆ්රි එප්ස්ටීන් නැති වුණාට කමක් නැහැ. අපි ආගේ මේල්ස් ටිකයි ෆයිල්ස් ටිකයි ඔක්කොම එළියට දානවා කියලා. ඉතින් ට්‍රම්ප් කිව්වේ දිනවා දාලා දෙනවා. හැබැයි ඉතින් ට්‍රම්ප් කියලා දෙනවා එයා අයිලන්ඩ් එකට ගිහිල්ලවත් නැහැ කියලා. ඒ වුණාට උතන තව හොඳ කතාවක් දැන් ට්‍රම්ප්ට ඔය ඉරාන යුද්ධ නවත්ත ගන්න බැරුව තියෙන එක හේතුවක්ලු එප්ස්ටීන් ෆයිල් ටික කියන්නේ ඊශ්‍රායලයේ සතුව තියෙනවලු තව ගොඩක් ඔය ට්‍රම්ප් දාලා තින්නේ ට්‍රම්ප් ඔය අපිට පෙන්නන ටික නෙමෙයි ඊට අමතරව තව තියෙනවලු ඒ කියන්නේ ඊශ්‍රායලයේ සතුව තියෙනවලු ගොඩක් මොකද අර තව කතාවක් යනවනේ අර ජෙෆ්රි එප්ස්ටීන් සමහර විට මේ ඊශ්‍රායල ස්පයි කෙනෙක් වෙන්න පුළුවන් කියලා. දැන් එහෙම බැලුවොත් එහෙම මොකද ජෙෆ්රි එප්ස්ටීන් ඔය බල සීන් එකට බලය මිනිස්සයා ගොඩක් කට්ටිය කන්ටැක්ට්ස් එකතු කරගෙන කට්ටියව හදාගද්දි මුලින්ම සෙට් කරගන්න එක්කෙනෙක් තමයි ඉස්ලේන් මැක්ස්වෙල් කියන ලේඩි. ඒ කියන්නේ එයාගේ තාත්තා තමයි රොබර්ට් මැක්ස්වෙල් කියන්නේ. එයාට ඒකට තිබිලා තියෙනවා ඊශ්‍රායල් එකේ සහ මොකද්ද බුද්ධි අංශයක මොසාඩ් බුද්ධි අංශයක ඩිරෙක්ට් කන්ටැක්ට්ස් තිබිලා තියෙනවා. එතකොට මේ රොබර්ට් මැක්ස්වෙල් නැති වෙලා තියෙනවා. ඒ කියන්නේ එයාගේ තිබ්බ බිස්නස් ගොඩක් කඩා වැටිලා. ඒතකොට ඩෑලගේ නැති වෙලා තියෙන්නේ මම හිතන්නේ පැසිෆික් ඕෂන් එකේදී තමන්ගේ අර තමන්ටම කියලා තියෙන ප්‍රයිවට් නැවක ඒකින් වැටිලා තමයි මැරලා තියෙන්නේ. මැරලා තියෙන්නේ කොහොමද කියලා ඒ කියන්නේ තල්ලු කරලා වැටලාද නැත්නම් අභිරහසක් විදිහට තමයි මැරලා තියෙන්නේ. ඊට පස්සේ තමයි එප්ස්ටීන් යාළු වෙන්නේ. මේ යාළු වෙන්නේ කියන්නේ හිතවත්කමක් ඇති කරගන්න මේ ස්ලේන් මැක්ස්වෙල් කියන ලේඩි එක්ක. එතකොට දැන් එතනක් තියෙන පොඩි සැකයක් සමහර විට දැන් මේ රොබර්ට් මැක්ස්වෙල්ගේ කන්ටැක්ට්ස් ටික සේරම ඩීටේල්ස් ටිකත් එක්ක යාගේ දුව ඇවිල්ලා මෙයාත් එක්ක කන්ටැක්ට් එක පවත්වාගෙන ඊශ්‍රායලයේ බුද්ධි අංශත් එක්ක මොකක් හරි සම්බන්ධතාවයක් තිබ්බ හින්දාද මේ වගේ ටීම්ට ලොකු කනෙක්ෂන් එකක් හදාගෙන මේ වගේ ලෝකෙින්න ගොඩක් බලවතුන් එකතු කරගෙන බ්ලැක්මේල් එකක් රන් කරලා ඉවරලා දෙල්ලම කරන්න පුළුවන් මේ කියලා. දැන් ඔතනින් හරි ගියාට පස්සේ පොඩි ළමයි ගේස් එක තියෙනවානේ. ජෙෆ්රි එප්ස්ටීන්ගේ නිකලෝඩියන් කියලා අහලා තියෙනවානේ. නිකලෝඩියන් ලෝගක ජෙෆ්රි එප්ස්ටීන් අයිලන්ඩ් එක වගේ. එහෙම කේස් එකක් තියෙනවා. ඉතින් ඕක ගොඩක් දැන් ඔය නිකලෝඩියන් එක ජෙෆ්රි එප්ස්ටීන්ට නිකන් කනෙක්ට් වෙලා වගේ තියෙනවා. ඒක දැන් මම මේ සෙලිනා ගෝමස් ගැන මම කතා කරනවා. මම දැක්ක එක වීඩියෝ එකක් පිටට එක්කෙනෙක් කරලා තියෙනවා. දැන් මේ අපි දකින්න සෙලිනා ගෝමස් ඇත්තටම ක්ලෝන් එකක් කියලානේ. ඔව් ඒකේ සීන් එක තියෙන්නේ අර මේ ඒගොල්ලෝ ගොඩක් ප්‍රසිද්ධ පුත්තිවල එකතු කරගෙන දැන් අපේ ලංකාවේ හදි හුණියම් කරන්න යන්නේ වගේ ඒගොල්ලෝ එකතු වෙලා දැන් ඔය මොකක්ද ඉලුමිනාටි වගේ ඒගොල්ලන්ගේ සම්ප්‍රදායන් තියෙනවා. ඒ කියන්නේ දැන් අර කල්ට් කියනවා අපි කියන ෆිල්ම් වල එහෙම දැකලා තියෙනවා සමහරක් ගිනි දැල්ලි කරනවා. ඔය ඒතකොට සෙලිනා ගෝමස්ගේ කේස් එක තියෙන්නේ සාමාන්‍යයෙන් අර ඒගොල්ලෝ යූස් කරලා තියෙන එක මෙතඩ් එකක් අර කොන්ද යක්ෂ අදහන ඒ වගේ සාතන් අදහන එක. ගොඩක් ප්‍රසිද්ධ කට්ටිය අර තමන්ගේ ලයිෆ් එකේ මොකක් හරි වැදගත් දෙයක් ඒකට පූජා කරලා තමන්ගේ ප්‍රසිද්ධිය ලබා ගන්න දෙයක් කරනවා. මොකද සෙලිනා ගෝමස් අතරම අසනීප තත්ත්වයෙන් ඉඳලා තියෙනවා. දැන් ඔතන ඊටසේ මම දැකපු වීඩියෝ එක හරියට බලද්දී මේ මොකක්ද සෙලිනා ගෝමස්ගේ ජස්ටින් බීබර් ඒ දවස්වල සම්බන්ධතාවයකුත් තිබ්බා. ඒ සම්බන්ධතාවයෙන් ළමෙක් හම්බෙන්න ඉඳලා ජස්ටින් බීබර්ලා සෙලිනා ගෝමස්ලා මම හිතන්නේ ජෙෆ්රි ලයිට් ඒගොල්ලන්ගේ තියෙන ආගමක් කො මොකක් හරි ඒගොල්ලෝ අදහන එකක් කරගෙන යන දෙයකට කියන්නේ කැපයක් විදියට කියන අර ළමයාව අපේට දෙන්නයි ඒගොල්ලෝ ප්‍රසිද්ධිය ලබා ගන්නවා. එතකොට එතනදී සෙලිනා ගෝමස්ට පස්සේ කාලෙක ළමයාව එහෙම දෙන්න බෑ කියලා හිතුණු හින්දා තමයි අවසානයේ සෙලිනා ගෝමස්ට තමන්ව බිල්ලක් විදියට දෙන්නලා තියෙන්නේ. දැන් ඒකට දැන් අපි කියන විදියට දැන් ඇත්තටම සමහරක් වෙලාවට අර ඉස්සර හිටපු සෙලිනා වගේ නෙවෙයි අපි අතන සමහරක් තැන් වල දැක්කේ අර වෙනම නිකන්
රූපයක් ඔබේ ඇත්තද බොරුද කියලා දන්නේ නැහැ. මොකද ඒ වගේ තියෙනවා සෝෂල් මීඩියා වල කියනවා. ඉතින් අපි ඇත්තම බොරුන දැන් අපිට ගිහිල්ලා මේ පෙන්නලා වෙස් මොන ගලවල පෙන්නන්න බෑ. මේක අනිතම සමහර විතර තාම ජෙෆ්රි එප්ස්ටීන් තාම ඉන්නත් කියලා කියනවා. ඔව් මොකද මේ යාගේ මේ සිය දිවි නසාගත්ත සීන් එක වෙන්නේ හරි අමුතු විදිහට. එතකොට දැන් එයා මේ හිරේට දැම්මට පස්සේ එයා කියලා තියෙනවා එයා අහුවෙන්න ඔන්න මෙන්න තියෙද්දි ඒ කියන්නේ එයාගේ ෆයිල්ස් ටික අනම්මන ඔක්කොම මාට් වෙන්න ඔන්න මෙන්න තියෙද්දි එයා කියලා තියෙනවා හරි මම මෙහෙමයි මම ඕගලන්ට මේ පාපොච්චාරණය කරන්න මම සේරම දේවල් ටික විස්තරත් එක්කම කියන්නම් හැබැයි මගේ මේ මට දෙන්න ඕනේ පොඩි ලිහිල් බවක් දෙන්න ඕන දඬුවම් වල කියලා. ඔව් ඒකට තමයි ඒගොල්ලෝ ඇග්‍රී වෙලා තියෙන්නේ. ඒ ඇග්‍රී වෙලා ඊට පහුවෙනද තමයි ජෙෆ්රි එප්ස්ටීන් රූම් එකේ සියදිවි නසාගෙන තියෙන බෙල්ලට දාගෙන. එතකොට මෙයාට මෙහෙම මේ වගේ පුද්ගලෙක් ඉන්න මෙයාට දීලා තියෙනවා එයාගේ රූම් එක පැත්තට CCTV එකයි එයාගේ කොරිඩෝර් එකේ CCTVs දාලා තියෙනවා. එතකොට පැය 24ම රැ වැඩමුළුවේට දෙන්නෙක්ව දාලා තියෙනවා මෙයාව ගිහින් බලලා එන්න. අන්න ඒ වගේ සිකියුරිටි එකක් තියෙද්දින් තමයි එදා මෙයා බෙල්ල වල දාගද්දින් රූම් එක පැත්තට තිබ්බ CCTV එක වැඩ කරලත් නැහැ. කොරිඩෝර් එක වැඩ කරලත් නැහැ. එතකොට මෙයාව බලා ගන්න අර දානවනේ අර ගිහින් එන්න බලා කරන ගාඩ්ලා ඒ ගාඩ්ලා දෙන්නට නිින්ද ගිහින් තියෙනවා මෙයා බෙල්ල වල දාගත්ත දවසේ. ඒගේ අමුතු සීන් හරි අමුතු අර නිකන් ෆිල්ම් එකක වගේ තමයි. නිින්ද ගිහින් තියෙනවා. එතකොට ඒගොල්ලෝ කියලා තියෙන ඉතින් ඒගොල්ලෝ සෝෂල් මීඩියා වල හිටියා හැම නින්ද ගියා කියලා. අර නිකන් ෆිල්ම් වල අර එකින් එකට මේ හදනවා වගේ නිකන් මේකත් උ නිකන් කොහමරි ඊට ගෙදර ඇතුළේම අභිරාසිද්දේ මෙයා සියදී නසාගෙන තියෙනවා. කොහමරි පස්සේ කාලෙක මරණ පරීක්ෂණ වලින් චෙක් කරලා බලනකොට බෙල්ල වල දාගත්ත පුද්ගලයෙක් විදිහට නෙමෙයිලු බෙල්ලේ අස්ථි හැම ගොඩක් විදිලා තියෙනවා. නිකන් අර කවුරු හරි බෙල්ල මිරිකපු වගේ. අන්න ඒ වගේ තමයි වෙලා තියෙන්නේ. මොකද දැන් ජෙෆ්රි එප්ස්ටීන් තනියම ඊළඟට අල්ලලා දෙන්නත් බෑ. යාව ලුක්කට ඉදිරිපත් කරන්නත් බෑ. මොකද ජෙෆ්රි හදාගෙන තිබිලා තියෙනවා ලොකු කනෙක්ෂන් එකක්. එයා ඒ ලස්සන ප්ලෑන් එක ගහලා ලොකු ධනවත් කට්ටියන්ට එයාගේ ගාවට එන්න සලස්සලා කන්න බොන්න දීලා පොඩි ආතල් එකක් දීලා එතකොට ඔය අනවශ්‍ය ආශාවන් තියෙන කට්ටියන්ව එයාගේ අයිලන්ඩ් එකේ එයාට අන්ඩර්ග්‍රවුන්ඩ් එකේ තියනවලු. ඒකට එන යන හැම කට්ටිය හැමෝගෙම ඩීටේල්ස් මෙයා රෙකෝඩ් කරලා තියෙනවා. එතකොට දැන් මේ ජෙෆ්රි ඒ දවස්වල ගොඩක්ම කරලා තියෙන්නේ මානසික ලෙඩ තියෙන කාන්තාවන්. එතකොට කියන්නේ ඔළුව හරියට නැති නිකන් අර දැන් හිතන්නකෝ කවුරු හරි කෙනෙක් එයාව අල්ලන් ගිහිල්ලා එයාව කරදරයක් කරලා ගෙනල්ලා ආයේ පාරට දැම්මත් ඒ ගෑනු කෙනා කොච්චර පාර කෑ ගැහුවත් ගිහිල්ලා පොලිස් ගානේ කිව්වත් ඒකට පොලිස් කාරෝ හිතන්නේ මේ ගෑනුට පිස්සු මේ ගෑණි මේ පිස්සු කතන්දර කියන්නේ අන්න ඒ වගේ සමාජයෙන් ඉග්නෝර් කරන කට්ටියන්ව තමයි අල්ලගෙන ගිහිල්ලා තියෙන්නේ. කියන්නේ මානසිකව මොකද මම එක වීඩියෝ එක දැක්කා මේ ගෑනු කෙනෙක් පාරේ කෑ ගහනවා. ගොඩක් එතනින් පැනලා ගිය කට්ටිය තමයි එහෙම ගෑනලා තියෙන්නේ. ඉතින් ඒ වෙලාවේ වුණා කවුරුත් ඒ ගෑනු කෙනාව මේවා කරන්නේ නැහැ. මොකද ඔතන ඒගොල්ලෝ කියනවා මේගොල්ලන්ට අර මේ ඉමෝටල් වෙන්න කියන අර කියන්නේ සදාකාලික ජීවත් වෙන්න ඕනවට ළමයින්ගේ ලේබිවයි කියලා කියන කතාවක් තියෙනවා. ඔව් ඒ කියන්නේ දැන් ඔතන ඒ ළමයි වුණත් අල්ලන් ගිහින් තියෙන ස්ට්‍රීට් වල ඉන්න අර දෙමව්පියෝ ඒ කියන්නේ ළමයිනුයි කාන්තාවයි අසරණ වෙලා පාරේ දැන් අපිට ගොඩක් සෝෂල් මීඩියා එකෙන් බලා ගන්න පුළුවන් ඇමරිකන් හෝම්ලස් කියලා කියනවා. ඔව් සමහර කට්ටිය ඩ්‍රග්ස් බෙද යනවා. ඒ මොකද සික් වෙච්ච කට්ටිය තමයි ගොඩක් ඉන්නේ. ඔව් ඒ වගේ පාරවල වැඳලා ඉන්නවා ගෑනු කට්ටිය ළමයිනුත් එක්ක. එතකොට ඒ ළමයි ගෑනු කට්ටිය බලන්නේ එදා දවස් විතරක් කවර් කරගන්න තමන්ගේ ළමයව කාට හරි දීලා හරි කමක් නැහැ. ඒකට එප්ස්ටීන්ලා කරන්න ගිහිල්ලා ඒ වගේ ළමයි එකතු කරගන්නවා. එතකොට ළමයි සල්ලි දීලා අරගෙන එතකොට මේ පාර නිකන් තනියම ඉන්න ළමයි එතකොට අනාථ නිවාස වලට යන්න ඕන්න වෙන්න වගේ ඉන්න ළමයි. දැන් අනාථ නිවාස වලින් ඇවිල්ලා බලන්න හරි අපි ඔයගොල්ලෝ හිට එක්කයි යන්න වගේ කිව්වහම එතකොට සමහර වෙලාවට මම හිතන්නේ ඉතින් මේගොල්ලන්ට මේ වගේ කනෙක්ෂන්ස් තියෙනවනේ අනාථ නිවාස වලිනුත් කනෙක්ෂන් නැති අපිට මේ වගේ තැනක මේ වගේ ළමයි හම්බුණා කියලා. පොඩ්ඩ දන්න උනට ළමයි වේ අපචාර වත් එක්ක ගත්තාම ඊට පස්සේ ඩොනාල්ඩ් ට්‍රම්ප්ලා උතන්ට මෙයා වෙන විදිය ඩොනාල්ඩ් ට්‍රම්ප්ලා විතරනේ තව බිල් ගේට්ස් ඔන්නෝ වගේ අම්බානිලා වේමත් ගෑවිලා තියෙනවා. ලංකාවේ නම තියනවා කියලා කියනවා. එනවාට නම තියනවා කියලා කියන උනාට අර මේ අර වගේ දේවල් වලට සම්බන්ධද කියලා තාම දන්නේ නැහැ. කියන්නේ නම තියනවා කියලා තමයි ආරංචි ඉති. අම්බානිලා ඔය කට්ටිය මිතින් එක සම්බන්ධයි. ඉතින් මොකද ඒක ඇත්තටම මෙයා අර වාකියෝ වගේ අර ස්කීම් එකක් වගේ මේක නිකන් මෙයාට මේ කියන්නේ එයාගේ බලේ තියාගන්න සහ මෙයාට දේවල් කියන්නේ සල්ලි හොයාගන්න දේවල් කරපු දේවල් තමයි. ඉතින් මේක නිකන් බ්ලැක්මේල් ස්කීම් එකක් වගේ තමයි තනිකර මේක.
ඉතින් අර වගේ මේ එප්ස්ටීන් මැරිච් එකත් නිකන් අභිරහසක් තියෙන. මොකද තවත් තියෙනවා මේ ජෙෆ්රිගේ පොඩි කාලේ එයා ඉස්කෝලේ යන කාලේ යාරි අහිංසක ළමෙක්ලු. එතකොට මේ කට්ටෙන් උදව් කරන එහෙම කෙනෙක්. ඊට පස්සේ හයි ස්කූල් කාලෙත් ඒ වගේ ගොඩක් කරලා ඉස්කෝලේ මේ ක්ලාස් වල නැහැලු ගොඩක් කරලා ගර්ල්ස් ලයික් දැන් ඉතන කයි එක හිටනලු ඔහොම කොහරි ඒ කාලේ ඉඳන් මිනිහා වැඩකාරයෙක් ඒ කාලේ ඉඳන් අනාගතය ගැන හිතලා වැඩ කරලා තියෙනවා. ඉතින් මේ කොහොම හරි එහෙම කර කර ඉඳලා තමයි ඩයල් එක මේ කොහොම හරි අවසන් ඉස්කෝලෙන් අයින් කරලා තියෙනවා ඉගෙන ගන්න. පස්සේ තමයි කවුද මම නම මතක නැහැ. තව ගර්ල් කෙනෙක්ට මොකද උදු සල්ලි තියෙන හැම රිච් ෆැමිලි ගර්ල් කෙනෙක්ට ටියුෂන් කරන්න හම්බෙලා තියෙනවා. ඒකෙන් තමයි මේ මෙයාට ස්ටොක් මාකට් එකට කනෙක්ෂන් තියෙන කට්ටියකට සෙට් කරලා දීලා තියෙනවා. ඊට තමයි ටීචින් කර කර පිටපෙක් කියලා මේ වගේ තත්ත්වයකට එන කල්ම ටියන්ගෙන් ටිකට් එක කනෙක්ෂන් සදාගෙන මෙයා දූපත අරගෙන දූපත වැඩි දියුණු කරලා මන්දිරය හදලා තියෙනවා. ඕකේ යා උඩට අමතරව යටින් හදලා තියෙනවලු භූගත බංකරයක්. ඉතින් භූගත බංකරය හදලා තියෙනවා. ඉතින් ඒකේ තියෙනවා රූම්ස් වෙනම කඩලා චීන් සනම්මනන් දාලා කට්ටියන් ඒකේ දංගල් වල ගැට ගහලා එක එක නිකන් කාම ආශාවන් තියෙන ගොඩක් සල්ලිකාරෝ ඉතින් ඒ වගේ දේවල් වලට අවිලා තියෙනවා. මොකද අපි දැන් අපෝ වගේ ඉන්නවා නිකන් විකෘති මානසික අපි ඉස්කෝලේ ලෙවල් යන කාලේ ඕ ලෙවල් කාලේ මේ අපේ පොත්වල තිබ්බ ජාතික වීරවරු. එතකොට අපිට මේ මිනිස්සු මේ ලෝකේ මේ වගේ දේවල් කරලා තියෙනවා. මේ වගේ දේවල් සොයා ගැනීම කරලා තියෙනවා. එතකොට ඒ වගේ මිනිස්සුන්ගේත් නම් ගම් මේ වගේ දෙයක ගෑවෙද්දින් එතකොට ඉතින් අපිට මොනවත් විශ්වාස කරන්න බෑ මේ ලෝකේ තියෙන දේවල්. ඔව් දැන්ට ඒ කියන්න බෑ. ඉතින් මේ මොකද දැන් කියන විදිහට ගොඩක් වෙලාවට මේගොල්ලන්ගේ අතේ තමයි කියන්නේ ලෝකේ හැම දෙයක්ම වෙන දේවල්. ඉතින් මේගොල්ලෝ තමයි ලෝකේ පාලනය කරනවා. කියන්නේ එප්ස්ටීන් ෆයිල් ඒ කියන්නේ එප්ස්ටීන් මේ හදාගත්ත චේන් එකත් එක්ක ඒ කියන්නේ ඒගොල්ලන්ට ඕන දේවල් තමයි වෙන්නේ. කියන්නේ සමහරක් වෙලාවට යුද්ධයක් ඇති වෙන්නේ ඒගොල්ලන්ට උගුණාටත් වෙන්න පුළුවන්. එහෙම ඒ වගේ දෙයක් කේස් එකක් තමයි වෙන්නේ දැන්. මටත් හිතෙන ඉතින් දැන් මේ එප්ස්ටීන් ස්කූල් යන කාලේ හයි ස්කූල් කාලේ අහිංසක ආරම්භනව ළමෙක් හින්දා මම හිතන්නේ මිනිහා ගොඩාක් ලොකු මහන්සියක් දරන නැතුව ඇති. දැන් ඔය ඉන්න තත්ත්වයට එන්න කියන්නේ සල්ලි හම්බ කරන්න අපරක් කරන්න ලොකු මහන්සියක් දරන මට ගොඩක් දුරට හිතනවා දැන් මේ මනුස්සයා ඒ වගේ කෙනෙක් නම් සමහර විට කියන්න බැරි කමක් නැහැ. අපිට මේ ඊරාන් අනම්මනම් ඒ රටවල මේ බුද්ධාංශ වලින් මේ මනුස්සයව කන්ට්‍රෝල් කරලා වෙන්නත් පුළුවන්. මොකද මේ එතකොට දැන් අර සාමාන්‍ය මිනිස්සුන්ට ඒ වගේ බලයක් හම්බුණා මා දැන් උඹ මේ වගේ කරාම මේ වගේ කට්ටිය එකතු කරගනි. එහෙම කළා මේ කට්ටිය මේ වගේ තැන් වලට ගන්න පොන්න දීලා ඒගොල්ලන්ගේ ආසාවල් ටික මේ ඔකල් වීඩියෝ රෙකෝඩ්ස් තියාගෙන ඒගොල්ලන්ගේ ෆූට්ස් ළඟ තියාගෙන මේ ඒතකොට පොඩි නිදාසේ ඉන්න පුළුවන්. මේ වගේ මුඩ ඕන විදිහට මේ කට්ටිය පාලනය කරන්න පුළුවන්. ඒ වගේ මතයක් ඒගොල්ලන් දරලා මම හිතන්නේ කොහේ හරි රටකින් හා සමහරට මෙයාට මේ ස්පොන්සර් කරලා වෙන්න පුළුවන්. අවශ්‍ය කරන දේවල් ඒක වෙන්න පුළුවන්. මොකද එක පාටම මෙයාට මොකද සල්ලිකාරෙන් නෙවෙයි මේ වගේ දේවල් කරන්නේ. මනුස්සයා මේ මැරලා ගියත් ලොකු ගේමක් දීලත් නෙමෙයි. අන්න ඒ කියන්නේ එප්ස්ටීන් ගාව මේ ඔක්කොම දේවල් තියාගෙන මනුස්සයා ලොකු මාස්ටර් ප්ලෑන් එකක් ගහන්න එන්නේ නැතුව අවසානයේ මම හරි සේරම දේවල් කියන්නම් කියලා පොලිසිය විශ්වාස කළා. පොලිසියට කියන්න ගිහලා පොලිසිය ඇතුළෙම කවුද ඇවිල්ලා බෙල්ල මිරිකලා මල්ලා කියලා. ඉතින් ඔය හිතන්න එතකොට මේ මනුස්සයාට මේ ඔක්කොම දේවල් තියාගෙන මනුස්සයා අර කාම් එකේ හිටියට අවසානයේ මොනවත් කරගන්න බැරුව ගියා. මේ අනිත් බලවතුන් එක කන්ට්‍රෝල් කරන්නේ. අන්න ඒක මොකද මේ මෙයාට අර දැන් අර අපි කතා කරන විදිහට මෙයා පොඩි ඒ කියන්නේ මේ නියම් ධනවත් පවුලකින් නෙවෙයිනේ. සාමාන්‍ය මධ්‍යම පාන්තියෙන් ආපු මිනිස්සෙක් මේ එකපාරටම මේ ඇමරිකාවේ තියෙන අයිලන්ඩ් එකක් ගන්න ඒ වගේ අරගෙන මෙයාට තරම් කවුරු හරි මෙයාට සපෝට් එක දෙන්න ඕනේ. ඉතින් ඒක පැත්තකින් සමාජයෙන් අර ඔත්තු සපයන්න දුන්න රටවල් වලින් මෙයාට සපෝට් එක දෙන්නත් ඇති මේ විදිහට කරන්නේ. කවුද ඉස්සරහිය ලේඩි කෙනාගේ නම මොකද්ද? මේ ගිස්ලින් මැක්ස්වෙල්ගේ තාත්තා මරණයට පස්සේ ගිස්ලින් මැක්ස්වෙල් එක්ක කවුද එප්ස්ටීන් හා සම්බන්ධ වුණා කියලා කියන්නේ. ඒනොට සමහර තැන්වල තියනවලු ගිස්ලින් හම්බෙන්නත් කලින් එප්ස්ටීන් එයාගේ තාත්තවත් අඳුරගෙන ඉඳලා තියෙනවා කියලා කලින්. ඊට පස්සේ තාත්තගේ දේවල් ටික නැති වෙලා සම්පූර්ණයෙන්ම කඩවැටලා එයා නිකම්ම අතුරුදහන් කියන අර අනවශ්‍ය විදිහකට නැති වුණාට පස්සේ අපි දන්නේ නැතුනට සමහරවිට ෆැමිලිස් වලින් රහසිගත සේවා වලින් එක එක දේවල් තියෙනවනේ. සමහරක් අයට මූම මේක ප්ලෑන් කරලා දන්නේ නැහැ. මට මෙයා කරොත් මට ඒ ඩේටා ටික මගේ සතු වෙනවා කියලා හිතලා අවසානයේ ඊට පස්සේ තමයි ගෙස්ලින් ඇවිල්ලා ඒ තියෙන කනෙක්ෂන් උත් එක්ක මෙයාත් එක්ක කන්ටැක්ට් වෙලා තාත්තගේ සිද්ධිය දිගටම කරගෙන ඒක තමයි ඕක අන්නේ නම් ඕක තමයි අදට කතාව.
මේ මේකේ තව ගොඩක් දේවල් තියෙනවා. ඉතින් අපි මේ අර උඩින් දකින දේවල් ටික විතරයි අපි අතන කතා දූපතේ ස්ට්‍රක්චර් එක යන තියෙනවා. ඔව්. ඒතකොට මෙයාගේ ඒලියන්ස් ලයිෆ් පැත්තට ගියපු දේවල් තියෙනවා. ඒ කතා කරන්නේ වෛරස් ගැන තියෙනවා. එතකොට මෙයාගේ හියුමන් ට්‍රැෆිකින්, එතකොට රටවල දැනට මේ පවතින තත්ත්ව සහ දැනට තියෙන ආරවුල් වලට සම්බන්ධ වෙච්ච දේවල් තියෙනවා. ඉතින් අර කලින් කිව්වා වගේ ඔය අයිලන්ඩ් එක සම්බන්ධව දැන් ගොඩක් දේවල් සමහරක් කරාට සමහරක් කතාවලටත් ඔය අයිලන්ඩ් එක ඒ කියන්නේ ඒ වගේ ස්ට්‍රක්චර්ස් නිකන් පාවිච්චි කරලා තියෙනවා. ඔය ස්ක්විඩ් ගේම් එක ඒ වගේ ඒකෙත් ස්ක්විඩ් ගේම් එකේ තර තියෙන එක්තරා නිකන් ධනවත් පන්තිවල කට්ටිය උන්ගේ තියෙන අර උන්ට තියෙන ගේම් ෂෝ වලට තියෙන ආසාවක් වගේ නිකන් ඇත්ත මිනිසුන්ගේ තියෙන අර දැන් අපි දෙන්න කියනවා වගේ අර අපිට මේවා අර ලොකු ඕකේ මේ ඉන් ඩීටේල් යන්න බෑ. තවමත් ෆයිල්ස් අරන් එළියට එනවා. මොකද ගොඩක් දේවල් සමාජගත කරන්නෙත් නෑ. ගත කරන්නෙත් නෑ. මොකද සමහරක් ඒවා බොරු වෙන්න පුළුවන් කියලා කියනවා. ඉතින් අර ඕකේ කරුණු හොයාගෙන යන්න ඕනේ. ඒක හොයන්න කැපිටල් 2010 2008 අවුරුදු වල මේ අර අපි මොකද්ද බ්ලැක් මාකට් එක ගැන ඉගෙන ගත්තින් වගේ වෙච්ච බ්ලැක් මාකට් එකේ මෙන්න මේ දේවල් තියෙනවා. දැන් ඔය අඩු ඒ කියන්නේ වෙපන්ස් ඩ්‍රග්ස් ඕන දෙයක් තියෙනවා බ්ලැක් මාකට් කියන්නේ. ඩාර්ක් වෙබ් කියලා කියනවා. ඒ වගේ ඩාර්ක් වෙබ් එකේ තිබ්බ කරුණු ටිකක් එළියට අවිල්ලා වගේ තමයි මේ සමාජගත වෙලා තියෙන්නේ. ඒක ගොඩක් ප්ලැට්ෆෝම්ස් වල යන්නෙත් නෑ. මේ ෆයිල්ස් වල ෆොටෝස් වල වීඩියෝස් වල තියෙන දේවල්. ඔව් අන්න ඒකයි. ඉතින් දැන් මේවට දැන් ඔක ගැන ගොඩක් කට්ටිය එළියට දාන්න try කරපු කට්ටියකුත් ඉඳලා තියෙන. ඒ වුණාට ඒගොල්ලන්ටත් ඒක කරගන්න විදියක් නෑ. මොකද ඒ තියෙන බලවත් ඒගොල්ලන්ගේ තියෙන පව එකේ හින්දා මොකද ඒගොල්ලන්ට සමහරක් වෙලාවට ජීවිතෙන් තමයි වන්දි ගවන්නේ අන්තිමට. ඉතින් ඔව්වගේ ප්‍රශ්න හින්දා ගොඩක් කට්ටිය ඒ කතා කරන්නේ. ඒ කියන්නේ සමහරක් කට්ටිය දන්නවද දේවල් දන්න උනාට කතා කරන්න බයයි. ඇත්තටම මේ ගැන ඉතින් දැන් මේ දවස්වල හදලා තියෙනවා මේ ට්‍රම්ප් ගේ මේ ටයිටැනික් පිළිරුවක් දැක්කත් දන්නේ නෑ. මම ඒක දැක්කේ නෑ. ඒ කියන්නේ දෙන්න මේ වගේ ලද්දක දිග අරගෙන ට්‍රම්ප්යි මේ මොකද ට්‍රම්ප්ගේ දැන්ටමත් ඉතින් වීඩියෝස් තියෙනවනේ ලීක් වෙලා. කියන්නේ ට්‍රම්ප් බලයට එන්න කලින් කියලා තියෙනවා මෙහෙමයි අපි බලයට ආවනම් එප්ස්ටීන් ගේ දේවල් සේරම දානවා. මම ඔය මේ අයිලන්ඩ් එකට ගිහිල්ලවත් නෑ. ෆයිල්ස් එක චෙක් කරලා බලද්දී අයිලන්ඩ් එකේම හිටපු තත්ත්වයක් තමයි තියෙන්නේ. මම දැක්ක මීම්ස් හදලා තියෙනවා මේ බයිබල් එකේ ජේසු ගැන කියලා තියෙනවා. ජේසු කියන නම කියනට වඩා එප්ස්ටීන් ගේ ෆයිල්ස් වල ට්‍රම්ප් ගැන තියෙනවා. අනිත් මොකද අර ඒගොල්ලෝ ගොඩක් අර අපි අර කිව්වේ කල්ටයක් ඒගොල්ලෝ අදහන මේකක් වගේ තියෙනවනේ නිකන්. ඉතින් බලපුවම ඒ සමහරක්කේ වචන අනිත් පැත්ත ගහපුවම ඒ වගේව තියෙනවා. තනිකර අර ඩීමන්ස් ලගේ සාතන් කියන්නේ ඒ වගේ කේස් එකක් තමයි තියෙන්නේ. ඉතින් අපි අදට ඉවර කරනවා. අපි next episode එකේ හම්බෙමු. ස්ටින් කියන්නේ කවුද කියනද වන්ද කියලා ගොඩක් කට්ටිය දන්නේ. හැබැයි දැන් නම් ටික ටික දන්නේ නැති මොකද දැන් කයි ගොඩක් කට්ටිය දැන් නිවුස් වල යනවා. දැන් ගොඩක් ලංකාවේ කට්ටිය මේ ගැන කරලා තිනවා. ඉතින් අපිත් මේ සමහරක් දේවල් තමයි මේ කතා කරන්නේ. මෙච්චර වෙලා ඔයගොල්ලෝ බලගෙන ඉතින් බොහොම ස්තුතියි. මේ අපේ channel එක subscribe කරලා follow කරලා share කරලා support එකක් දෙන්න. bell icon එක මේ පල්ලයට ටං. හරි බස් යාළුවෝ subscribe කරනවා නැත්නම් ඒත් කරන්න මේ ඔයගොල්ලන්ගේ ඒ පුංචි like එක වුණත් අපිට වටිනවා. ඒවෙන් තමයි අපිට support කරන්නේ. මේ ඔව් ඉතින් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්නම කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලෝ හිතනවා නම් මේ වගේ දේවල් කතා කරා නම් හොඳයි කියලා හිතනවා නම් මේ පොඩ්කාස්ට් එකේ ඒවත් දාගෙන යන්න. අපි බලමු ඊට පස්සේ අපිට මොකද්ද කරන්න පුළුවන් කියලා ඉදිරියේදී. බයි එහෙනම් බයි. ජය වේවා.